360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අපේ Christmas decoration tutorial series එකේ 3 වෙනි වීඩියෝ එක විදිහට අපි ඔයාලට ගෙනින්නේ Christmas greeting card එකක් සාදා ගන්නා විදිය. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා මේ විදිහට කොළ පාට shades 3කින් A4 කොළ, දුඹුරු පාට A4 කොළයක් සහ කහ පාට A4 කොළයක්. ඒ වගේම කාඩ් එක සාදා ගැනීමට අපිට මේ විදිහට කාඩ්බෝඩ් එකක් අවශ්‍ය වෙනවා. ඒක ඔයාලට කැමති සයිස් එකකින් ගන්න පුළුවන්. පුරුදු විදිහටම අලවා ගැනීමට ගම් සහ කතුරක් අවශ්‍ය වෙනවා. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications ඔයාලට ලබා ගන්න පුළුවන්. කොළපාට shades වලින් අපි මේ විදිහට සෙන්ටිමීටරයක් පළල මේ විදිහට දිග පටි කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ පටියේ මේ විදිහට හීනියට රැලි කපා ගන්න ඕනේ. රැලි කපා ගන්නකොට අමතක කරන්න එපා මේ විදිහට උඩින් පොඩි කොටසක් ඉතුරු කරන්න. මේ විදිහට මේ පටිය පුරාවටම ඔයාලට හීනියට රැලි කපා ගන්න තමයි තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මම කොහොමද හීනියට රැලි කපාගෙන තියෙන්නේ කියලා. මේ රැලි හීනි වෙන තරමට තමයි මේ මල ගොඩක් ලස්සන වෙන්නේ. දැන් සම්පූර්ණ පටියම මේ විදිහට කපන්න තමයි තියෙන්නේ. ඒ විදිහට කපාගත්ත පටියක් තමයි මේ තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මම කොහොමද රැලි කපාගෙන තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි මේ කතුර යූස් කරලා මේක ටූල් කරගන්න ඕනේ. ටූල් කළාම තමයි මේ රැලි වලට කර්ව් ගතියක් එන්නේ. ඊට පස්සේ අපි ටූල් එකක් ආධාරයෙන් මේක රෝල් කරගන්න ඕනේ. මේ මල් ඔයිට කලිනුත් අපේ flower basket වීඩියෝ එකේ මම ඔයාලට කරලා පෙන්නවා. මම දැන් ඒකේ link එකක් දකුණු පැත්තේ ඉහළින් දානවා. ඒක බලලා ඔයාලට මේ මල් සාදා ගන්න විදිය තවත් හොඳින් බලා ගන්න පුළුවන්. මේ විදිහට මල ඔතා ගත්තට පස්සේ අපි කරන්න ඕනේ ඒකේ අන්තිම කොටස ගම් ටිකක් ගාලා අලව ගන්න එක. මේ විදිහට ගම් චුට්ටක් ගාලා අලව ගන්න. ඊට පස්සේ අතින් මේ මල චුට්ටක් විහිදවා ගන්න. මේ තියෙන්නේ අපි එහෙම shades 3ෙන්ම හදාගත්ත මල් ටික. අපි දුඹුරු පාට සහ කහ පාට A4 කොළ paper shader එක use කරලා මේ විදිහට හීනි පටි කපා ගන්න ඕනේ. shader එක use කරන විදිය සහ basic shape සාදා ගන්නා විදිය introduction to paper quilling වීඩියෝ එකේ මම ඔයාලට ඔය කලින් කියලා දීලා තියෙනවා. ඒකේ link එකත් මම දකුණු පැත්තේ ඉහළින් දානවා. ඔයාලා ඒක බලලම මේක කළොත් වඩා හොඳයි. දැන් දුඹුරු පාටින් අපි මේ විදිහට හතරස් කොටු සහ කහ පාටින් tight coil එකක් සහ triangle shapes 5ක් හදාගෙන තියෙනවා. අපි දැන් අවශ්‍ය දේවල් හැමදේම සාදාගෙන ඉවරයි මේ කාඩ් එක සාදා ගැනීමට. අපි බලමු දැන් කොහොමද කාඩ් එක අලව ගන්න කියලා. මුලින්ම මේ දුඹුරු පාටින් සාදාගත්ත හතරස් කොටු දෙක මේ විදිහට අලව ගන්න ඕනේ. ඒක තමයි මේ ක්‍රිස්මස් ට්‍රී එකේ කඳ කොටස. මේ විදිහට ගම් ගාගෙන අලව ගන්න. මේක ඔයාලට ඕන නම් මීට වඩා උස් කරගන්න උනත් පුළුවන්. ඊට පස්සේ අපි දැන් ක්‍රිස්මස් ට්‍රී එක අලව ගන්න යන්නේ. මම ඒ සඳහා මේ කලර් ෂේඩ්ස් තමයි යොදාගෙන තියෙන්නේ. ඔයාලට ඕන නම් ඒකට වෙනස් කලර් ෂේඩ් උනත් යොදා ගන්න පුළුවන්. මම මුලින්ම මේකට පළවෙනි පේලිය සඳහා කොළ 5ක් යොදාගෙන තියෙනවා.
ඊට පස්සේ දෙවෙනි පේලියට කොළ 4ක්, තුන්වෙනි පේලියට කොළ 3ක්, හතරවෙනි පේලියට කොළ 2ක් සහ අන්තිම පේලියට කොළ 1ක්. දැන් අපිට ඊළඟට තියෙන්නේ තරුව අලව ගන්න. ඒ සඳහා මම මේ කාඩ් එක පොඩ්ඩක් අනිත් පැත්ත හරව ගන්නවා. ඔයාලට තියෙන්නේ ටයිට් කොයිල් එක වටේට මේ ට්‍රෑන්ගල් ෂේප්ස් 5 අලව ගන්න. තරුව සඳහා ඔයාලට වෙන පාටක් වුණත් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ඕනමන්ට් එකක් වුණත් යූස් කරන්න පුළුවන්. මේ නිර්මාණය ගොඩක් ලේසියෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඔයාලගේ පොඩි බබාලට උනත් මේක හදලා එයාලගේ ටීචර්ස්ලට උනත් මේ ග්‍රීටින් කාඩ් එක යවන්න පුළුවන්. දැන් අපි අපේ කාඩ් එක සාදාගෙන ඉවරයි. ඊළඟට අපි කරන්න ඕනේ මේකේ ග්‍රීටින් එක ලියාගන්න එක. මම මේ විදිහට කර්ව් ෂේප් එක හැඩයට ලියා ගන්නවා මෙරි ක්‍රිස්මස් කියලා. ඔයාලට ඕන නම් හැපි ක්‍රිස්මස් එහෙම නැත්නම් සීසනල් ග්‍රීටින්ග්ස් කියලා උනත් ලියා ගන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේ ග්‍රීටින් එක ටයිප් කරලා අලව ගන්න උනත් පුළුවන්. මම තම්නේල් එකේ පෙන්නලා තියෙන විදිහට ඔයාලට මේක වටේට රතු පාට බෝඩරයක් යොදා ගන්න පුළුවන් වුණොත් ඒක තවත් ලස්සන වේවි. මේ තමා අපි හදාගත්ත කාඩ් එකේ අවසන් නිමාව. ඔයාලට පේනවා දැන් කඳ, ක්‍රිස්මස් ට්‍රී එක සහ තරුව හදාගෙන තියෙන විදිහ. මෙරි ක්‍රිස්මස් උත් මම මේ විදිහට ලියාගෙන තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් අපිට පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. යාළුවන්ටත් බලා ගන්න අපිව ෂෙයා කරන්න. අමතක නොකර අපිව දැම්ම subscribe කරන්න. අපි 360 degrees